Welcome to Protech YouTube channel. ඉතින් ඔන්න සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් අදත් ඔය එකතුලා ඉන්නේ Protech YouTube channel එකේ වෙතින් ගෙනෙන brand new interesting video එකක් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝ එකේ ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මගෙන් ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි WhatsApp account එකක් කෙනෙක්ගේ phone එකක් අතින් අල්ලන්නවත් නැතුව hack කරන්න පුළුවන්ද කියන කාරණේ ගැන. ඉතින් ඇත්තටම මගේ උත්තරේ තමයි ඔව්. ඇත්තටම කෙනෙක්ගේ phone එකක් අල්ලන්නවත් නැතුව WhatsApp hack කරන්න පුළුවන්. ඉතින් මම මේ දේ වීඩියෝ එකේ අද අවසානයේදී ඔයාලට කරලා පෙන්නනවා. ඉතින් අවසාන වෙනතෙක් රැඳී ඉන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ WhatsApp account එක hack කරන්න කලින් මේකේ තියෙන system එක ගැන අපි දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේ WhatsApp app එක අයිතිකාරයා තමයි මාර්ක් සකර්බර්ග් කියන්නේ. ඉතින් මෙයා යටතේ අවුරුදු ගානක experience ඉන්න software engineersලා වගේම ethical hackersලා මෙයා යටතේ වැඩ කරන හොඳ strong team එකක් මේ මාර්ක් සකර්බර්ග්ට ඉන්නවා. ඉතින් මෙයාලා එකතු වෙලා තමයි මේ WhatsApp Facebook වගේ apps නිර්මාණය කරලා තියෙන්නේ. එහෙම බලද්දි මේ WhatsApp Facebook වගේ apps hack කරන එක ලේසි නෑ. ඇත්තටම කිව්වොත් කරන්න අමාරුයි. ඉතින් මේ වගේ දෙයක් කරනවා කියන එකත් සාමාන්‍යයෙන් ඒ software engineersලටත් වඩා ලොකු experience එකක් තියෙනවනේ hack කරන කෙනාට. ඉතින් මේක සාමාන්‍යයෙන් ප්‍රායෝගික නෑ. ඉතින් මේ වගේ WhatsApp account එකක් ඒකින් අපිට කෙලින්ම hack කරන්න බෑ. ඉතින් ගොඩක් අය කියන කතාවක් තමයි මම මෙයාගේ WhatsApp account එක hack කරා කියලා එයාගේ QR code එක අරගෙන WhatsApp web එකෙන් log වෙලා ඉන්න ඔන්න ඉතින් ඔන්න WhatsApp hack කරා කියලා කියනවා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒවට මේ WhatsApp hacking කියන්නේ. ඉතින් ඇත්තටම WhatsApp hack කරන්න පුළුවන් ක්‍රම කීපයක් මම දැන් ඔයාලට කියලා දෙන්නම්. පළවෙනි දේ තමයි එයාගේ phone එක මුලින්ම hack කරලා ඒ මාර්ගෙන් තමයි අපි එයාගේ phone එකේ WhatsApp එක hack කරගන්න ඕනේ. ඉතින් මම දැන් මේක ඔයාලට වීඩියෝ අවසානයේදී කියලා දෙන්නම්. මට තව දේවල් ටිකක් ඔයාලට කියලා දෙන්න තියෙනවා. ඉතින් දෙවෙනි ක්‍රමය තමයි මෙයාගේ phone එකේ MAC address එක root කරලා අපිට පුළුවන් මෙයාගේ MAC address එක change කරලා මෙයාගේ phone එකට log වෙලා ඒ ඔස්සේ මෙයාගේ WhatsApp එකට log වෙලා WhatsApp details අපිට ගන්න. එහෙමත් නැත්තම් මම මේ දැන් කතා කරන එක ගැන ඔයාලට කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. කැමති වෙනවා link එක තියෙනවා description එකේ ගිහලා බලන්නත් පුළුවන්. Play Store එකේ තියෙනවා apps. ඉතින් මේ වගේ remote access කරන apps TeamViewer, AnyDesk ගන්න මේ වගේ ගොඩක් දේවල් තියෙන apps. මේ වගේ app එකක් use කරලා remote access මාර්ගයෙන් යාගේ phone එකේ control කරන්න පුළුවන් මට්ටමට එන විදිහේ මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට කැමති නම් ඒක බලන්න link එක description එකේ තියෙනවා. ඉතින් ඒ විදිහටත් අපිට remote access use කරන app එකක් use කරලා වුණත් අපිට පුළුවන් මෙයාගේ WhatsApp එකට log වෙලා WhatsApp details ගන්න. එහෙමත් නැත්නම් අපිට පුළුවන් අපි විසින් නිර්මාණය කරපු APK file එකක්, ඒ කියන්නේ third party software එකක් app එකක් use කරන ඒක අරයාගේ phone එකට කොහොම හරි install කරවලා අපිට පුළුවන් ඒ මාර්ගයේ phone එකට log වෙලා WhatsApp hack කරන්න. ඉතින් අද මම ඔයාලට කරලා පෙන්නන්නෙත් මේ APK file එකක් මම හදපු APK file එකේ phone එකක් hack කරන හැටි. ඉතින් මේක ඇත්තටම කිව්වොත් මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කරලා පෙන්නනවා. ඉතින් ගොඩක් අය මේ hack කරනවා කියලා හිතපුවාම ඔයාලා ගොඩක් අය හිතන දෙයක් තමයි මේ අර ෆිල්ම්ස් වල විදියට කෙනෙක්ගේ නමයි එහෙම නැත්නම් ෆොටෝ එකක් දැක්ක පළියට එයාගේ සේරම accounts අපිට hack කරන්න පුළුවන් කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම කරන්න බෑ. ඉතින් ඇත්තටම hacking වලදී hack කරන්න ඕන කෙනා ගතින් එයා නොදැනුවත්වම හරි මොන හරි වෙන්න ඕනේ. එහෙම වුණ නැත්නම් අපිට මේ දේ කරන්න බෑ. ඉතින් මම ඔයාලා ඉදිරියට පෙන්නනවා මම හදපු APK file එක අරයක් අනිත් කෙනා hack කරන්න ඕන කෙනා කොහොම හරි install කරගන්න ඕනේ. ඒක අපි යාට ක්‍රියේටිව් විදිහට යවන්න ඕනේ. මම අද පෙන්නන්නේ මම කාලිනක්ස් යූස් කරලා හදපු APK file එක WhatsApp එකකින් යවලා යාගේ account එකට WhatsApp එකට යවලා එයාලම කොහොම හරි install කරව ගන්න ඕනේ. ඉතින් ඒක තමයි ක්‍රියේටිව් අදහස් විදිහට අපිට පුළුවන් යාට install කරවන විදිහට ඔය බොරු දේවල් දාලා ඔය කියන්නේ ගොඩක් data හම්බ වෙනවා නම් මම links click කරන්න කියලා අන්න ඒවත් ඒ වගේ දේවල් තමයි. ඉතින් අන්න ඒ විදිහට පුළුවන් අපිට install කරවලා යාගේ WhatsApp details ගන්න. ඉතින් මට හිතෙනවා මේ දේ ගැන කතා කර ඇති කියලා. එහෙනම් අපි ඉක්මනට බලමු ගිහිල්ලා කොහොමද මේ WhatsApp account එක hack කරන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. friends මෙතනදී ඔයාලට මගේ desktop එක පේනවා ඇති. මෙතන ඔයාලට පේනවා ඇති මේ Oracle VM virtual box කියන software එකට යට තියෙනවා Nirmala ehacker.apk කියලා APK file එකක්. ඉතින් මම මේ APK file එක හැදුවේ Kali Linux කියන OS එක use කරලා. මම ඔයාලට පොඩ්ඩක් Kali එකේ interface එක පොඩ්ඩක් පෙන්නන්න. මෙන්න මේ වගේ මේක Linux version එකක්. ඉතින් මම මේකෙන් තමයි මේ APK file එක create කරගත්තේ. ඉතින් create කළා මේක මම Windows එකට දාලා WhatsApp web එකක් කරහම මම hack කරන්න ඕනේ කෙනාගේ phone එකට මේ APK file එක WhatsApp එක ඔස්සේ යවලා තියෙන්නේ. ඉතින් ඒත් මගේම phone එකට මෙතනදී මම hack කරලා පෙන්නන්නේ. මම මෙතනින් minimize කරලා අයින් වෙලා මම මගේ phone එකට යනවා. හරි ඉතින් friends මෙතනදී මම මුලින්ම මගේ phone එකේ WhatsApp app එක open කරගන්නවා.
ඊට පස්සේ මගේ අනිත් WhatsApp account එකේ මම hack කරන්න ඕනේ මේ ෆෝන් එක නිසා මේ ෆෝන් එකට WhatsApp එකෙන් මම Linux use කරලා හදපු APK ෆයිල් එක මම WhatsApp එකේ send කරගෙන තියෙනවා ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ app එකට එක සැරයක් touch කරගත්තාට පස්සේ මේ වගේ දෙයක් තමයි ලැබෙන්නේ. මම මෙතන open කියන කොට touch කරගෙන මෙන්න මේ වගේ එකක් වැටෙනවා. මම ඊට පස්සේ install කියන කොට touch කරගන්නවා. ඊට පස්සේ අපිට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන main app installed කියලා open කියලා දෙනවා. මම මේ open කියන කොට එක සැරයක් touch කරගන්නවා. ඊට පස්සේ අපිට කිසිම දෙයක් මෙතනදී පෙන්නන්නේ නැහැ. මම දැන් මෙතනින් මෙහෙම back වෙනවා. back වෙලාට පස්සේ ඔයාලට පේනවා ඇති friends මෙතන main menu එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා main activity කියලා පොඩි APK ෆයිල් එකක් install වෙලා තියෙනවා. ඉතින් ඒ මම හදාගත්ත APK ෆයිල් එක. ඉතින් friends phone එකේ අපිට මෙන්න මෙච්චරයි කරගන්න තියෙන්නේ. ඉතින් friends ඔයාලට පේනවා ඇතින් මම මේ Linux use කරලා හදපු APK ෆයිල් එක WhatsApp එකකින් hack කරන්න ඕන කෙනාගේ phone එකට යවලා එයාලව install කරගන්න ඕන වෙනවා. ඉතින් මම මේ විදිහට මගේ phone එකට මම හදපු APK ෆයිල් එක install කරගත්තා. ඊළඟට මම යනවා මගේ ඩෙස්ක්ටොප් එකට. ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මම මගේ කාලි Linux operating system එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී දැනටමත් මේ app එක install වෙලා කියලා මට මෙතනදී command tool වගේකින් පෙන්නනවා. ඉතින් මම මේ වගේ ලොකුට ඔයාලට කියලා දෙන්න යන්නේ නැහැ. මට ඕනේ මෙතනදී ඔයාලට මේ වගේ දෙයක් පුළුවන් කියලා පෙන්වන්න විතරයි. ඉතින් friends ඊළඟට මට තව පොඩි වැඩ ටිකක් කරගන්න තියෙනවා ඩෙස්ක්ටොප් එකෙන්. මං ඒ ටික ඉක්මනට කරගන්නවා. ඉනිවේස් ඔයාලට දැන් මෙතනදී පේනවා ඇති මම මේ sys info කියලා පොඩි කෝඩ් එකක් තියෙනවා මේක type කරන්න. ඒක type කරාට පස්සේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා මම අදාගත් APK ෆයිල් එක install කරපු Android version එක ඒ වගේ පොඩි details ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් friends මෙතනදී මම මේ හදපු APK ෆයිල් එකෙන් ඇත්තටම කිව්වොත් WhatsApp විතරක් නෙමෙයි අපිට මෙතනදී hack කිරීමේ හැකියාවක් තියෙන්නේ. අපිට මෙයාගේ SMS dump කරන්න පුළුවන්, contacts dump කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙයාගේ phone එකේ තියෙන SMS text file එකක් විදිහට අපිට අපේ ලැප් එකට කියන්නේ එහෙම නැත්නම් අපේ කම්පියුටර් එකට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ phone එකේ screenshots ගන්න පුළුවන්, screen record එකක් කරගන්න පුළුවන්. ඔන්න ඒ වගේ දේවල් ටිකක් අපිට මේ හරහා කරගන්න පුළුවන්. ඉතින් friends මම මෙතනදී වෙන්නන්න ඔයාලට WhatsApp එකේ details කොහොමද ගන්න කියලා. ඉතින් friends මෙතනදී මම මුලින්ම මේ APK ෆයිල් එක install කරපු phone එකේ storage එකට දැනටමත් මම මේ OS එක කරා access කරලා තියෙන්නේ. ඉතින් මේ වෙද්දිත් ඔයාලට පේනවා ඇති මම මේ phone එක අල්ලන්නේවත් නැහැ. මම මේක එහෙම පැත්තකින් තියලා තියෙනවා. ඊට පස්සේ මට මෙතනදී කරන්න තියෙන මේ ස්ටෝරේජ් එක ඇතුළට ඇක්සස් වෙන්න. ඩිෆරන්ස් මෙතනදී පොඩි දේවල් ටිකක් පෙන්නනවා මේ ෆෝන් එකේ. මම මෙතනදී යනවා emulated කියන ෆෝල්ඩර් එක ඇතුළට. හරි friends ඉතින් මෙතනදී මට බලා ගන්න පුළුවන් වෙනවා මගේ ෆෝන් එකේ තියෙන ඉන්ස්ටෝල් කරලා තියෙන එක apps වර්ග ඒ වගේම තමයි විවිධ DCMI එක documents downloads මට මේ ඕන ෆෝල්ඩර් එකක් ඇතුළට දැන් access වෙන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එක අල්ලන්නවත් නැතුව මම මේ තියෙන පැත්තක තියෙන්නේ. ඉතින් අර APK ෆයිල් එක ඉන්ස්ටෝල් කරපු නිසා තමයි මට මෙතනදී දැනටත් මම මේ ෆෝන් එක hack කරලා තියෙන්නේ third party software එකක් use කරලා. ඉතින් third party app එක තමයි මම හදපු APK ෆයිල් එක. ඉතින් මම මෙතනදී මම ඔයාලට අද පෙන්නනවා කි WhatsApp hack කරන්න පුළුවන් කියලානේ. මම මේ ෆෝන් එක මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා WhatsApp එකට අදාළ ෆෝල්ඩර් එක මෙතන මේ ෆෝන් එකේ. ඉතින් මම මේක දැන් WhatsApp කියන ෆෝල්ඩර් එක ඇතුළට යන්නයි යන්නේ. හරි friends ඉතින් මෙතනදී මම download WhatsApp කියලා type කරගත්ත පොඩි කෝඩ් එකක්. ඉතින් friends මෙතනදී මේ ෆෝන් එකේ WhatsApp එකේ මෙයාගේ සියලුම details database එක ඒ වගේම තමයි ෆෝන් එකේ මෙයා මෙච්චර කල් share කරපු photos videos ඒ වගේම තමයි මෙයාගේ record කරපු දේවල් ගොඩක් දේවල් අපිට මෙතනදී මේ විදිහට ලොකු list එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් friends මම තා ටිකක් බලන් ඉන්නවා මේ සේරම ටික download වෙනකම්. ඩිෆරන්ස් වලට පේනවාද තවත් මේ මගේ WhatsApp එකට අදාළ
ඩොගියුමන්ට්ස් ඒ වගේම තමයි ෆොටෝස් වීඩියෝස් තවත් මගේ ලැප් එකට දැන් මේ විදිහට ඩවුන්ලෝඩ් වෙන ගමන් තමයි තියෙන්නේ. ඊට මේක තමයි ඇත්තටම මේ WhatsApp හැක් කරනවා කියලා කියන්නේ. නැතුව ඔය කෙනෙක්ගේ WhatsApp එකක් වෙබ් ගලා මේ ඒ වගේ දේවල් නෙමෙයි. ඉතින් ඇත්තටම මෙන්න මේ වගේ දේවල් තමයි වෙන්නේ. ඇත්තටම මේ WhatsApp හැක් කරනවා කියලා කියන්නේ. ඉතින් මම ඔයාලට මේ පෙන්වන්න ඕන නිසා මේ වගේ දේවල් තියෙනවා කියන නිසා තමයි ඔයාලට මේ කරලා පෙන්නුවේ. ඉතින් මේ ඔයාලට පේනවා ඉතින් මේ තවත් මේ WhatsApp එකට දාලා ඩොගියුමන්ට්ස් මගේ දැනටමත් මගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් හරි ෆ්‍රෙන්ඩ්ස් මේ වෙද්දි මේ ෆෝන් එකේ තියෙන WhatsApp එකට අදාළ සියලුම වීඩියෝස් ෆොටෝස් වගේම ඩොගියුමන්ට්ස් මේ වෙද්දි මගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් මේ දේවල් සියල්ලම කරන APK ෆයිල් එක නිසා. ඉතින් මම මේ කාලිනක්ස්ගේ ටර්මිනල් එකෙන් බැක් කළා මම දැන් හොයන්න ඕනේ WhatsApp කියන ෆෝල්ඩර් එක මේ ඩෙස්ක්ටොප් එකේ කොහෙද සේව් වෙලා තියෙන්නේ කියලා. ඊට මෙතනට ගියාට පස්සේ මේ කාලි කියන ලොකේෂන් එක ඇතුලේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp කියලා පොඩි ෆෝල්ඩර් එකක් තියෙනවා. මේක ඇතුලේ ගියාට පස්සේ මම මෙතෙක් WhatsApp එකේ යූස් කරපු ෆොටෝස් ඒ වගේම තමයි මීඩියා කියන ෆෝල්ඩර් එක ඇතුලේ ගියාට පස්සේ මේකේ WhatsApp එකේ GIF audios ඒ වගේ WhatsApp videos නැත්නම් WhatsApp voice notes වගේ දේවල් අපිට මෙතනදී මම මෙතනදී හැක් කරලා අරගෙන තියෙනවා මගේ කම්පියුටර් එකට. ඉතින් friends ඇත්තටම කිව්වොත් ඔන්න ඔහම තමයි අපි wirelessly APK app එකක් use කරලා ඒ කියන්නේ third party app එකක් use කරලා app එකක් කිව්වේ ඇත්තටම මම හදපු APK file එක APK file එකක් use කරලා මෙන්න මේ විදිහට අපි WhatsApp details කෙනෙක්ගෙන් කොහොමද hack කරලා ගන්න කියලා. ඉතින් මේව තමයි ඇත්තටම මෙහෙම තමයි WhatsApp hack කරන්න පුළුවන් වෙන්නේ. මොකද කලින් කියපු විදිහට ඇත්තටම කිව්වොත් කෙලින්ම WhatsApp එකේ නම්බර් එකක් දැනගත්තා කියලා නැත්නම් කෙනෙක්ගේ QR code එකක් දැනගත්තා කියලා ඇත්තටම WhatsApp account එක hack කරන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට තමයි hack කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම ෆෝන් එක මම මුලින්ම කරේ මේ ෆෝන් එක hack කරලා ෆෝන් එක ඔස්සේ WhatsApp folder එක හොයාගෙන ගිහිල්ලා තමයි මම WhatsApp එකේ details ගත්තේ. නැත්නම් WhatsApp මම කෙලින්ම hack කරේ නෑ. ඉතින් මට hack කරන්න බෑ. එහෙම WhatsApp කෙලින්ම hack කරන්න බෑ. ඉතින් friends ඔය විදිහට තමයි WhatsApp hack කරේ. එහෙනම් ඔයාලා වීඩියෝ එක හොඳයි කියන හිතනවා නම් like එකක් දාන්න. මේ වගේ videos දිගටම ඔයාලටම ගෙන්න ගැනීමට අවශ්‍යයි නම් subscribe කරලා notification bell icon එක all press කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න කැමති නම් අනිවාර්යයෙන්ම share කරන්න. ඔයාලගේ අදහස් comment section එකේ comment එකක් දාගෙන යන්න. එහෙනම් අතරමම sign out කරනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.